database management systems question series එකේ 20th question එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ question එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා SQL functions ගැන. ඒ කියන්නේ අගයන් කිහිපයක් අතරින් අඩුම අගය ගන්න කොහොමද? ඒ වගේම අගයන් කිහිපයක් අතරින් වැඩිම අගය ගන්න කොහොමද? සහ කොයි විදිහටද data කිහිපයක් ස්ටෝර් වෙලා තියෙන rows ගාන count කරගන්න කියන එක ගැන. ඉතින් මේ 20 question එකට පදනම් වෙලා තියෙන්නේ අපි මේ දක්වා question set 16 එකේ ඉඳලා හදාගෙන ආපු database එකමයි. ඔයාලට මතක ඇති database එක ඒ තමයි මේ exam marks db කියන database එක. අපිට දැන් මේ 20th question එකේදී කියලා තියෙනවා first question එකේදී find the number of students who participated in the first term science subject කියලා. ඒ කියන්නේ මෙතනදී කියලා තියෙන්නේ අපිට සිනාරියෝ එකේ තිබුණා මේ තියෙන්නේ මේ ස්කූල් එක ස්ටුඩන්ට්ස් ලගේ data කියලා මේ database එකේ තියෙන්නේ. ඉතින් මෙතන අහලා තියෙනවා ඒ විදිහට first term එකේ science subject එකට participate වෙච්ච ස්ටුඩන්ට්ස් ලාගේ number එක කොච්චරද කියලා. ඒ කියන්නේ කොච්චර ස්ටුඩන්ට්ස් ලා ප්‍රමාණයක් science subject එකට participate කළාද කියන එක තමයි මෙතනින් අහලා තියෙන්නේ. අපි බලමු මේක කොයි විදිහටද අපි බලාගන්න කියලා. අපි ඒකට පාවිච්චි කරන්නේ Heidi SQL software එක. මෙතන අහලා තියෙන්නේ කොච්චර ශිෂ්‍යයන් ප්‍රමාණයක් science subject එකට first term එකේදී වාඩි වුණාද කියලා. ඉතින් ඒකට අපිට කරන්න තියෙන සරලම දේ තමයි මෙතනදී අපි අලුත් දෙයක් ඉගෙන ගන්නවා. ඒ තමයි count කියන keyword එක පාවිච්චි කරන එක. ඒක අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට. මුලින්ම අපි මේ විදිහට select count කියලා add කරගන්න ඕනේ. මෙන්න මේකෙන් තමයි අපිට අවශ්‍ය කරන data එක ප්‍රමාණය බලා ගන්න අපිට හැකියාව ලැබෙන්නේ. ඊට පස්සේ අපි select වෙන්න ඕන තැන. ඒ කියන්නේ මෙතන අපි මේ දීලා තියෙන්නේ student exam mark record කියන table එකේ student index number කියන column එකේ කොච්චර වාර ප්‍රමාණයක් තියෙනවද කියන එක තමයි අපි බලා ගන්න හදන්නේ. ඉතින් මේ විදිහට අපිට අදාළ කරන column එකේ name එක ඊට අදාළ table එකේ name එකයි දුන්නට පස්සේ අපි මේ database එකේ මේ අපිට අවශ්‍ය කරන data එක ලබා ගන්න ඕන කරන tables ටික join කරගන්න ඕනේ. ඒකට අපි පාවිච්චි කරන්නේ inner join කියන keyword එක. අපි tables ටික join කරන්න කලින් මෙතනදී ආයෙමත් මොන table එකකින්ද මේ data ටික අපි count කරගන්න ඕනේ කියලා මෙතන කියනවා. ඊට පස්සේ අපි මෙතන add කරගන්නවා inner join කියන keyword එක දාලා ඉවරලා අපිට අවශ්‍ය කරන ඔක්කොම tables ටික. මම මෙන්න මේ විදිහට අපිට මෙතන මේ result එක ගන්න අවශ්‍ය කරන tables ටික ඔක්කොම inner join කියන keyword එක පාවිච්චි කරලා join කරගත්තා. ඒ කියන්නේ මෙතන අපි join කරගෙන තියෙනවා subject කියන table එක, ඒ වගේම exam term කියන table එක, මේ student exam mark record කියන table එකත් එක්ක. ඉතින් මේ විදිහට tables ටික join කරගෙන විතරක් මදි. අපිට මෙතන ඊට පස්සේ දෙන්න ඕනේ මේ query එක execute වෙන්න අවශ්‍ය කරන condition එක. ඒකට අපි පාවිච්චි කරන්නේ where clause එක. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට අපිට දීලා තිබ්බ condition එක add කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙතන අපි කියලා තියෙන්නේ condition එක විදිහට exam term කියන table එකේ term name එක first term වෙච්ච සහ subject කියන table එකේ subject name එක science වෙච්ච data count එක මෙතන අපිට view කරන්න කියලා. එහෙමනම් අපි මේ query එක execute කරලා බලමු. අපිට අවශ්‍ය කරන විදිහට මේ science කියන subject එක first term එකේදී exam එකට කරපු ශිෂ්‍යයන්ගේ count එක අපිට ලැබෙනවද කියලා. දැන් ඔයාලා පේනවා ඇති අපි මේ query එක execute කරගත්තට පස්සේ මෙතන මේ 8යි කියන result එක එනවා. ඉතින් ඒ කියන්නේ අපි මේ query එක හරියට add කරගෙන තියෙනවා. අපි ඊළඟ question එකට යමු. ඊළඟ question එකේ දාලා තියෙන්නේ what is the minimum score obtained by the first term students කියලා. එතනදී අපිට අහලා තියෙන්නේ කියන්නේ first term එකේදී ශිෂ්‍යයෙක් ලබාගත්ත අඩුම ලකුණු ප්‍රමාණය මොකක්ද කියන එක. අපි බලමු මේක කොයි විදිහටද මෙතන query එකෙන් අපි හොයාගන්නේ කියලා. මේ විදිහට ශිෂ්‍යයෙක් පළමු වාරයේදී ලබාගත්ත අඩුම ලකුණු ප්‍රමාණය මොකක්ද කියලා දැනගන්නත් අපිට අපි කලින් පාවිච්චි කරපු මේ query එකම පාවිච්චි කරගන්න පුළුවන්. ඒකට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන අපි select කරගන්න ඕනේ අඩුම ලකුණු ප්‍රමාණය. ඒ කියන්නේ minimum අගය හින්දා අපි මෙතන add කරන්න ඕනේ මේ count කියන එක නෙමෙයි. ඒ වෙනුවට අපි add කරගන්න ඕනේ මේ min කියන keyword එක. min කියන keyword එකෙන් තමයි අපිට මොකක් හරි data ප්‍රමාණයක අඩුම අගය ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ SQL statement වලදී. මේ විදිහට අපි select minimum student exam mark record mark ඒ කියන්නේ mark කියන column එකේ තියෙන අගයන් වලින් අඩුම අගය select කරන්න කියලා තමයි මෙතන කියලා තියෙන්නේ. ඊළඟට අපිට මෙතන තව වෙනස්කම් ටිකක් කරගන්න ඕනේ. ඒකෙදි අපිට මෙතන අවශ්‍ය කරන්නේ නැහැ මේ තියෙන
subject කියන table එක මෙතෙන්ට join කරගන්න. අපි ඒකෙන් හින්දා මේ subject කියන table එක join කරගන්නකොට sign කරගන්නවා මෙතනින්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන දැන් ඉතිරි වෙලා තියෙනවා අපි join කරගෙන තියෙන්නේ exam term කියන table එක සහ exam mark record. ඒ කියන්නේ student exam mark record කියන tables දෙක. ඊට පස්සේ අපි මෙතන අවසාන වශයෙන් කරගන්න තියෙන්නේ මේ condition එක ඇතුළේදී අපි කියන්න ඕනේ මෙතන මේ science කියන ටික අදාළ නැති හින්දා මේ first term කියන එක විතරක් ඉතිරි කරලා අනිත් ටික අයින් කරනවා. මෙන්න මේ විදිහට අපි condition එකේදී first term එක select වෙලා තියෙන කට්ටිය ගැන කියලා කිව්වහම අපිට මෙතනින් ගන්න පුළුවන් අවශ්‍ය කරන result එක. එහෙමනම් අපි බලමු මේ query එක execute කරගෙන. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ 10.5 කියන result එක ඇවිල්ලා තියෙනවා. ඒක තමයි අපිට මේ ශිෂ්‍යයෙක් පළමු වාරයේදී ලබාගත් අඩුම ලකුණු විදිහට මේ database එකේ store වෙලා තියෙන්නේ. ඊළඟට තුන්වෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ find the number of students who participated in the second term mathematics subject. ඒ කියන්නේ මේක අහලා තියෙන්නේ අපි මේ මීට කලින් question එකේදී කරපු විදිහටම මේ subject එක change කරන එක සහ මේ term එක change කරන එකෙන් තමයි මේක කරගන්න තියෙන්නේ. අපි බලමු මේක කොයි විදිහටද කරන්න කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ අපි මේ පළවෙනි question එකේදී පාවිච්චි කරපු query එක මෙතෙන්ට copy කරගන්න එක. මම මේ විදිහට මේ query එක copy කරගෙන ඊට පස්සේ මේ tab එකට ආපහු add කරගන්නවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙතන subject එක සහ term එක change කරන එක. මෙතන අපිට දීලා තියෙන subject එක තමයි මෙතන කියලා තියෙන්නේ mathematics කියන subject එකට second term එකේ සහභාගී වෙච්ච ළමයි ප්‍රමාණය හොයන්න කියලා. එහෙනම් අපි කරන්න තියෙන්නේ මෙතන mathematics කියන එක add කරන එක. මේ විදිහට mathematics කියන subject එක මෙතෙන්ට add කරලා අපි මෙතන change කරගන්න ඕනේ first term කියන එක second term විදිහට. මේ විදිහට මම ඒකත් කරගත්තා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ query එක execute කරන එක විතරයි. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඒ question එකටත් එනවා answer එක 8 කියලා. ඒකේ තේරුම තමයි ශිෂ්‍යයන් 8 දෙනෙක් mathematics subject එකට participate කරලා තියෙනවා second term එකේදී. අපි ඊළඟට fourth question එකට යමු. ඒකේදී අපිට කියලා තියෙන්නේ which subject got the lowest marks in the first term කියලා. මෙතන අපිට දෙවෙනි question එකේදී ආවේ minimum score obtained by the first term students කියන. මෙතන අහලා තියෙනවා which subject got the lowest mark in the first term. ඒ කියන්නේ මෙතන අහලා තියෙන්නේ මොන සබ්ජෙක්ට් එකකටද ශිෂ්‍යයන් අඩුම ලකුණු ලබා ගත්තේ. ඒ කියන්නේ මේ අපි කලින් ලබාගත් result එක කියන්නේ 10.5 කියලා අපේ result එක ශිෂ්‍යයෙක් ලබාගෙන තියෙන්නේ මොන සබ්ජෙක්ට් එකකටද කියලා තමයි මෙතන අහලා තියෙන්නේ. අපි බලමු ඒකට අදාළ query කොහොමද ලියාගන්නේ කියලා. ඉතින් අපි මේ දෙවෙනි question එකේදී මීට අදාළ marks ප්‍රමාණය කියන්නේ කොච්චර ලකුණු ප්‍රමාණයක්ද කියලා ගත්ත හින්දා ඒ query එකම change කරලා අපිට පුළුවන්කම ලැබෙනවා මෙතන මොන subject එකද කියලා දැනගන්න. මෙතනදී අපිට පහසුවෙන්ම කරන්න තියෙන්නේ අපි first question එකට answer කරන්න පාවිච්චි කරපු මෙන්න මේ query එක අරගෙන ඒ query එකේ පොඩි change එකක් කරගන්න එක. ඉතින් මෙතනට මම add කරනවා subject කියන table එක මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ subject කියන table එකේ අපි දැන් මෙතන select කරගන්න ඕන කරන subject name එක මෙතනට ඒ විදිහටම add කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඒ දෙක add කරගෙන ඉවර වෙලා ඊළඟට අපි අවශ්‍ය කරන්නේ මෙතන first term එක විතරක් හින්දා මෙන්න මේ කොටස අයින් කරලා දාමු. ඊළඟට අපිට තව දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි මෙතන count කියන keyword එක නෙමෙයි අපිට අවශ්‍ය කරන්නේ min කියන එක හින්දා මෙන්න මේ විදිහට මෙතෙන්ට select minimum ආගේ. ඒ කියන්නේ select min කියන එක select කරන්න subject table එකේ subject name කියන column එකකින් ඊට පස්සේ අපි කියලා තියෙනවා මෙන්න මේ විදිහට exam mark records කියන්නේ student exam mark record කියන table එක මෙන්න මේ විදිහට exam term කියන table එකත් එක්ක join කරගෙන condition එක ඇතුලේ දීලා තියෙනවා first term කියන එක equal වෙනවද කියලා බලන්න කියලා exam term එකේ term name එකත් එක්ක. මෙන්න මේ ටිකේ විදිහට පාවිච්චි වෙලා අපි මෙතන අවසාන වශයෙන් result එක ගන්න බලාපොරොත්තු වෙන්නේ minimum අගයක්. ඒ කියන්නේ අඩුම අගයක් තියෙන column එක හරියටම select කරගන්න කියලා තියෙනවා subject name කියන column එකේ. ඉතින් මෙන්න මේ විදිහට අපි query එක ලියාගෙන ඉවර වෙලා මේ query එක execute කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපිට මේට අදාළ result එක විදිහට මේ 10.5 කියන mark එක තිබිච්ච subject එක mathematics කියලා ලැබෙනවා.
එහෙනම් අපි ඊළඟ question එකට අවධානය යොමු කරමු. ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ find the name of the student who got the lowest mark in all the subjects in the first term කියලා. ඒ කියන්නේ මෙතන කියලා තියෙනවා first term එකේදී මේ කියලා තියෙන subject තුනටම අඩුම ලකුණු ලබාගත්ත ශිෂ්‍යයාගේ නම හොයාගන්න කියලා. එහෙනම් අපිට මේ පස්වෙනි question එකේදී අදාළ result එක ගන්න පාවිච්චි කරන්න තියෙන්නේ මෙන්න මේ query එක. මේකෙදී අපි කරලා තියෙන්නේ අපිට කියලා තියෙන්නේ first term එකේදී අඩුම ලකුණු ලබාගත්ත ශිෂ්‍යයාගේ නම කියන හින්දා අපි මෙතන select කරගෙන තියෙනවා මුලින්ම first name සහ last name කියන එක student කියන table එකෙන්. ඊට පස්සේ අපි කියලා තියෙනවා index number එක මොකක්ද කියන එක කියන්න මෙන්න මේ in කියන statement එක දාලා ආයෙමත් කියලා තියෙනවා මෙන්න මෙතනදී exam marks වල අඩුම ලකුණු තියෙන කෙනා. ඒ කියන්නේ මෙතන අපි කියලා තියෙන්නේ student exam mark record කියන table එකේ exam term ID එක අරගෙන ඒ විදිහට term name එක first name වෙච්ච තැන තියෙන මෙතන student exam mark record table එකේ marks වල අඩුම අගය තියෙන එක අරගෙන ඒක අරගෙන ඒ කෙනාගේ first name එක සහ last name එක view කරගන්න කියලා. ඉතින් මේ query එක මේ විදිහට අපි execute කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන result එක. ඒ කියන්නේ first term එකේදී අඩුම ලකුණු ලබාගත් ශිෂ්‍යයාගේ first name එක සහ last name එක මේ විදිහට view වෙනවා. අපිට ඒක තහවුරු කරගන්නත් පුළුවන් අපේ database එකේ අපිට දීලා තිබිච්ච marks වල කසුන් රාජමන්ත්‍රී කියන කෙනාට තමයි first term එකේදී අඩුම ලකුණු තිබිලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ 20th question set එකට answer කරගත්තේ. එහෙමනම් අපි ඊළඟ question set එකත් එක්ක ආයෙමත් හමු වෙමු.